මෙන්න මේ වීඩියෝ එකේදී මම කතා කරන්නේ වෙබ් ක්වෙස්චන් සීරීස් එකට තියෙන 27 වෙනි ක්වෙස්චන් එක. මම මේ වෙනකොට ක්වෙස්චන් 26ක් ඩිස්කස් කරලා තියෙනවා මෙන්න මේ වෙබ් ක්වෙස්චන් සීරීස් එක යටතේ. අනිවාර්යයෙන්ම අන්න ඒ වීඩියෝස් 26 බලන්න. ඔයාලට පුළුවන් එතකොට වෙබ් ඩෙවලොප්මන්ට් යටතේ ඔයාගේ බේසික් නොලෙජ් එක ඉතාමත් හොඳට වර්ධනය කරගන්න. අනිවාර්යයෙන්ම මෙන්න මේ 26 25 24 කියන ක්වෙස්චන් තුන නම් ඔයාලට අනිවාර්යෙන් බලන්න වෙනවා. මොකද මං අද ඩිස්කස් කරන ක්වෙස්චන් එක අන්න ඒ සිනාරියෝ එකකට තමයි මම කතා කරන්නේ. ඒ කියන්නේ මේකේ කොටස් කිහිපයක්ම අද කතා කරන ක්වෙස්චන් එකේ කොටස් කිහිපයක්ම අන්න ඒ ක්වෙස්චන් වලදී මම ක්‍රියේට් කරගෙන තියෙන හින්දා අනිවාර්යයෙන්ම අන්න ඒ වීඩියෝස් ටික බලලා මේ වීඩියෝ එක බලන්න එන්න. එහෙනම් අපි අද වීඩියෝ එකට යමු. අපි දැන් බලමු මොකක්ද අද අපිට ලැබිලා තියෙන ක්වෙස්චන් එක කියලා. මම මෙන්න මෙතනින් වෙබ් ඩෙවලොප්මන්ට් යටතේ අද අපි ඩිස්කස් කරන්න තියෙන මෙන්න මෙතන 27 වෙනි ක්වෙස්චන් එක. මෙන්න මේ විදිහට තමයි අපිට 27 වෙනි ක්වෙස්චන් එක ලැබිලා තියෙන්නේ. මේකෙදි මේගොල්ලෝ අපිට කියනවා the tasks of looking at product information need to be faithful simplified. There are several steps you can take to begin the process. As a first step, we can need create a web page that show information about all the relevant product by clicking on the image of the production in our currently web page. In this case, these should be updated details button and back button. Every input field should be disable ignoring back button. Create a function to call browser back button to web page back button. Create a function called the back button of the browser from that back button web page. මෙන්න මේ විදිහට තමයි අද ක්වෙස්චන් එක අපිට ලැබිලා තියෙන්නේ. මේකදී ඇත්තටම කිව්වොත් අපිට කියන්නේ 26 අපි ක්වෙස්චන් එකේ කරපු ටිකම ඒ ආකාරයට මේකෙත් කන්ටිනියු වෙනවා. ඊට පස්සේ අපිට මේකෙදි ඇඩ් කරන්න කියන්නේ අපි දැන් 21 කතා මෙන්න මේ ඔක්කොම ඩේටාබේස් ගහලා ඔක්කොම ටික හදලා ඩිසයින් හදලා ඒ කියන්නේ 26 25 24 කියන ක්වෙස්චන් තුනේදීම අපි ඩිස්කස් කරේ එකම සිනාරියෝ එකක්නේ. එතකොට අන්න ඒ සිනාරියෝ එකේම තවත් කොටසක් තමයි අද මෙන්න මේ 27 කියන ක්වෙස්චන් එකේ තියෙන්නේ. දැන් අපි 26 ක්වෙස්චන් එකට එද්දි මෙන්න මේ ටික හදාගෙන ඉවරනානේ. ඒ කියන්නේ අපි දැන් ප්‍රොඩක්ට් එකක් ඇඩ් කරලා ඉමේජ් එකක් සහිතව මේ විදිහට view වෙන්න හදාගත්තා. දැන් අපිට 27 වෙනි ක්වෙස්චන් එකේදී කියන්නේ මෙන්න මේ ඇඩ් කරපු ඉමේජ් එකක් ක්ලික් කරපුවාම දැන් අපි හිතමු මෙතන මයිලෝ එකට මයිලෝ එක ක්ලික් කරපුවාම අන්න ඊට අදාළ විදිහට මෙන්න මේ විදිහට page එකක ඒකේ details සියල්ලම මෙන්න මේ විදිහට view වෙන්න හදන කියලා තමයි අපිට කියන්නේ. අපි මෙතන anchor button එක ඒ කියන්නේ anchor කියන කිරිවිට ක්ලික් කරොත් එහෙම ඒකට දාලා සියලු විස්තර මේ වගේ අපිට view වෙන විදිහට තමයි හදන්න කියන්නේ මෙන්න මේ image එක ක්ලික් කරපුවාම. අපි දැන් බලමු කොහොමද මම මේක කරගෙන තියෙන්නේ කියලා. මම මෙන්න මෙතනින් view answer button එක ක්ලික් කරපුවාම මෙන්න මේ විදිහට තමයි page එක අපිට view වෙන්නේ. අපි ඒක 26 කතා කරා. මම මෙතෙන්ට මුලින්ම add කරන්නම් මයිලෝ කියන ප්‍රොඩක්ට් එක. ඊට පස්සේ මම මෙතන කැටගරි එක දෙන්නම් drink කියලා. ඊට පස්සේ මම මෙතන මොඩල් එකක් දෙන්නම් Nestle කියලා. ඊට පස්සේ මම මෙතන බ්‍රෑන්ඩ් එකක් දෙනවා Nestle කියලා. මෙතන quantity එක මම දෙන්නම් 100ක් කියලා. මෙතන price එක මම ලබා දෙනවා 70ක් කියලා. expire date එක අපි ලබා දෙමු. මෙතනින් ගිහිල්ලා මම year එකක් select කරනවා මෙන්න මෙතනින් 2022 කියලා. month එකක් මම දෙනවා අගෝස්තු 24 කියලා. ඊට පස්සේ මම ඊට අදාළ image එක මෙතනින් ගිහිල්ලා choose කරගන්නවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම added product in button එක ක්ලික් කරාම මෙන්න මේ විදිහට මේ field හැම එකම clear වෙලා යනවත් එක්කම අපේ database එකට මේ data ටික add වෙලාද කියලා අපි දැන් බලමු. ඔව් අපි දැන් add කරපු data එක මේ add වෙලා තියෙනවා. අපි දැන් බලමු මෙන්න මෙතනින් view product ගිහිල්ලා මේක කොහොමද add වෙලා තියෙන්නේ කියලා. ඔව් ඔයාලට පේනවා මෙන්න මෙතන අපි add කරපු product එක මේ විදිහට view වෙනවා. මම දැන් මෙතන Milo අපිට දැන් මේ
question එක කරන්නේ මෙන්න මෙතන image එක click කරපුවාම මේකට දාලා details එක පෙන්වන්න ඕනේ. මම දැන් මෙතන image එක click කරපුවාම මෙන්න මේ විදිහට මේ product එකේ සියලු විස්තර විතරක් තියෙන විදිහට අපිව මේ වගේ page එකට ඇවිල්ලා මේකේ details ටික ඔක්කොම පෙන්නනවා. නැත්නම් back button එක click කරපුවාම කලින් අපි හිටපු අපේ product ad සියල්ලම තියෙන page එකට අපිට යන්න පුළුවන් හැකියාවක් තියෙනවා. අපි දැන් මේකේ product effect එක add කරලා බලමු කොහොමද මේකේ වැඩ කරන්න කියලා. මම මෙතන product name එක දෙනවා ටිකිරි මාරි කියලා. ටිකිරි මාරි කියලා දෙනවා. ඊට පස්සේ මෙතන category එක මම දෙනවා biscuit කියලා. මම මේකම copy කරලා මෙතන model එකකට දෙන්නම්. මොකද model එකත් biscuit ම හින්දා. ඊට පස්සේ මම මෙතන brand එක දෙන්නම් මංචි කියලා. මම මෙතන quantity එක දෙන්නම් 75ක් කියලා. ඊට පස්සේ එකක price එක මම දෙන්නම් 45ක් කියලා. expiry date එක අපි දෙමු මෙතන 2022 සැප්තැම්බර් මාසේ 18 කියලා. ඊට පස්සේ මම මෙතනින් ගිහිල්ලා ඊට අදාළ image එක මෙතනින් select කරගන්නවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙතනින් open කරපුවාම මෙන්න මෙතෙන්ට අපි choose කරගත්ත file එක add වෙනවා. ඊට පස්සේ මම මෙතන added product click කරපු ගමන් වලට පේනවා මේ සියලු input field ටික clear වෙලා යනවත් එක්කම මෙතන මේ product එකේ මේක add වෙලා තියෙනවා. ඊට පස්සේ අපි දැන් මෙතන තවත් product එකක් add කරමු. මම දැන් මෙතන add කරන්නේ Nesco Milky Bar කියන chocolate එක. එතන අපි දාමු Milky Bar කියලා. category එක අපි දාමු chocolate කියලා. brand එක දාමු අපි Nesco කියලා. model එකත් අපි දාමු Nesco කියලා. ඊට පස්සේ මෙතන quantity එක අපි දාමු 200ක් කියලා. එකක price එක අපි දාමු 150ක් කියලා. ඊට පස්සේ අපිට මෙතනින් expiry date එක අපිට select කරගත්තා. මම එකක් දෙන 2022 නොවැම්බර් මාසේ 21 කියලා. ඊට පස්සේ මම මෙතනින් ගිහිල්ලා image එක delete කරගන්නවා මෙන්න මේ විදිහට. මෙන්න මේක මම open කරගත්තාම මෙතෙන්ද මේක අපි choose කරගත් file එක add වෙනවා. ඊට පස්සේ added product කියන button එක click කරපු ගමන් මේ සියලු input field එක clear වෙලා යනවත් එක්කම මෙන්න මෙතෙන්ට අපි add කරගත්ත product එක add වෙලා තියෙනවා. අපි තව එක product එකක් මෙතෙන්ට add කරගමු. මම එතෙන්ට දාන්නම් Munchi chocolate biscuit එක. මෙතන තියෙන අපි කියන්නේ chocolate biscuit. chocolate biscuit. මම මෙන්න මේ biscuit කියන copy කරලා දුන්නට ලේසි මේ තැන් දෙකෙන් paste කරගත්ත හැකි. ඊට පස්සේ මම මෙන්න මෙතන brand කියන එකේ දාගන්නවා Munchi කියලා. ඊට පස්සේ මම මෙතන quantity එක දාගන්නවා 50ක් කියලා. එකක මිල මම දාගන්නවා 80ක් කියලා. expiry date එක මම දාගන්නවා 2022 සැප්තැම්බර් 9 කියලා.
ඊට පස්සේ මම image එක මෙන්න මෙතනින් ගිහිල්ලා මේ විදිහට select කරගත්තට පස්සේ මෙතෙන්ට add වෙනවා. මම දැන් add product button එක click කරපුවාම මේ සියල්ල empty කියන්නේ අපි මේ empty වෙනත් එක්කම view product කියලා බලපුවාම මෙන්න මෙතෙන්ට ඒකත් add වෙලා තියෙනවා. අපි දැන් බලමු කොහොමද මේ image click කරපුවාම මේවට අදාළ details අපිට view වෙන්නේ කියලා. මම දැන් මුලින් මයිල වල පෙන්නුවා. ඒකේ මෙන්න මේ ආකාරයට තමයි අපිට view වෙන්නේ. ඒක අපිට මේ question එක කරන්න කියලා තිබ්බේ මෙන්න මේක. මම මේකෙන් back වෙලා ඔයාලට අනිත් ටිකත් පෙන්වන්නම් මෙන්න මේ විදිහට. ඔව් මාරි ගත්තාම ටිකිරි මාරි ගත්තාම මේ විදිහට තමයි අපිට ඒක view වෙන්නේ. ඒකත් මම back කරලා ඊට පස්සේ මෙතන milky bar එක ගත්තාම Nesco milky bar කියන chocolate එක ගත්තාම ඒකේ details උත් අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් හැකියාවක් මේ අපි දැන් හදාගත්ත web application එකේ තියෙනවා. මම මෙතනින් නැවතත් back වෙලා මෙන්න මේක බලපුවාම chocolate biscuit එකෙත් මෙන්න මේ විදිහට අපිට view කරගැනීම බලා ගැනීම හැකියාවක් මෙන්න මේ application එකේදී අපිට හම්බෙලා තියෙනවා. අපි දැන් බලමු කොහොමද මෙන්න මේක මම කරගෙන තියෙන්නේ කියලා. මෙන්න මේ විදිහට තමයි ඒක ඔයාලට view වෙන්නේ. මෙතනින් මම දාගෙන තියෙනවා අපි add කරන හැම image එකක්ම මේක ඇතුළේ වැටෙන විදිහට මම folder එකක් හදාගෙන තියෙනවා image කියලා. ඊට පස්සේ ගත්තාම මෙතන මගේ image එකක් මෙතන තියෙනවා. මෙතන bootstrap file එක. ඊට පස්සේ මේක ගත්තාම අපේ requirement කියලා දාලා නැහැ. මම question එක view වෙන මම හදන් තියෙන එක. මේක ගැන මම කතා කරා කලින් වීඩියෝ එකේදී. ඒක මම අද කතා කරන්නේ නැහැ. මොකද process එක ගැන මම කතා කරේ අද නෙමෙයි කලින් වීඩියෝස් එකේදී මම කතා කරා. ඊට පස්සේ ගත්තාම මෙන්න මෙතන තියෙන්නේ product details වීඩියෝ එක. product details කියන ෆයිල් එක. ඒක තමයි අපිට මේ ආකාරයට view වෙන්නේ. මෙන්න මේකෙන් තමයි අපේ product details අපිට නිසියාකාරව පෙන්වන්නේ. ඒකේ වලට පේනවා මේ තැන් හැමතැනම මම මේ විදිහට හදාගෙන තියෙනවා. මෙතන මම database එකෙන් search එකක් ගහලා තියෙනවා මෙන්න මේ ආකාරයට. ඊට පස්සේ මේ තියෙන product view එක මම එකක් කලින් වීඩියෝ එකේ කතා කරා. ඊට පස්සේ ගත්තාම මේ තියෙන්නේ CSS ෆයිල් එකක්. මේ තියෙන්නේ answer.php ෆයිල් එක. මේකත් මම කලින් වීඩියෝ එකේ කතා කරා. මේක තමයි අපි මෙන්න මේ ෆයිල් එක මම එකක් පෙන්නනම් ඔයාලට. මෙන්න මේක ඩිසයින් එක හදාගෙන තියෙන්නේ මෙන්න මේකෙන්. නැත්නම් CSS ෆයිල් එකක් තියෙනවා. ඊට පස්සේ මේ script ෆයිල් එක අපේ දැන් මේ requirement කියලා දාලා වෙන්නේ නැහැ. ඊට පස්සේ ගත්තාම මෙන්න මේ JavaScript එක නම් අපේ මෙන්න මේ ටික තමයි අපිට requirement එකට අදාළ වෙන්නේ. මෙන්න මේ ටික. ඊට පස්සේ ගත්තාම මෙන්න මෙතන තියෙනවා අපේ style.css ෆයිල් එක. මේකත් මම කලින් වීඩියෝ එකේ කතා කරා. මේකේ add වෙලා නැහැ. මෙන්න මේ CSS ෆයිල් එක තමයි මෙන්න මේ requirement එකේදී මම add කරගත්තේ. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා view process.php ෆයිල් එක. ඒක මේ ආකාරයට මම create කරගෙන තියෙනවා. හරි. මෙන්න මේ විදිහට තමයි මම මේක create කරගෙන තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මෙතන ගත්තාම ඔයාලට පේනවා මෙන්න මෙතන තමයි මම image එකක් click කරපුවාම මෙන්න මේ විදිහට. දැන් image එක click කරපුවාම ඊට අදාළ details මෙතන මේ view වෙන්නේ. අන්න ඒක දෙන්න මම මෙන්න මේ විදිහට තමයි image එකට anchor tag එකකට මේ විදිහට create කරගෙන තියෙන්නේ. ඒක ඔයාලට පේනවා මෙතන JavaScript එකෙන් ඊට පස්සේ මම මෙන්න මේ විදිහට function එකෙන් මේ විදිහට කරගෙන තියෙනවා. මෙතන XML HTTP request එක create කරගෙන මේ විදිහට හදාගෙන තියෙනවා. මෙන්න මේ විදිහට තමයි මම මේක කරගෙන තියෙන්නේ. මම දැන් හිතනවා ඔයාලට මෙන්න මේ වගේ requirement එකක් හම්බුනොත් ඊටමත් හොඳට ඒක create කරගන්න පුළුවන් හැකියාවක් ඔයාලට තියෙනවා කියලා. අතන මේ ගොඩක් වටිනවා. මොකද අපි හිතන්න අපිට web application එකක් create කරගන්න දුන්නොත් e-commerce application එකට මෙන්න මේ concept එක ගොඩක් වටින concept එකක්. මම දැන් හිතනවා මෙන්න මේ වගේ concept එකක් ආවොත් ඔයාලට තනියම මේකට මුහුණ දීලා තනියම මේ වගේ එකක් create කරන්න පුළුවන් හැකියාවක් ඔයාලට හම්බෙන්නේ නැති කියලා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු. සියලු දෙනාට සුබ දවසක්.